ගිටාර් ගිටාර්. ආ. ඔය බලන වයසේ වෙලාව ඇහුන් නැද්ද බෙල් එක ගහනවා. යනවා පන්ති වලට. මෙතන බල බල ඉන්නේ ගොබ පැටව යනවා. එකපාරයි කියන්නේ. මෙතෙන්ට ගහන ඊළඟ පාර හරි. යනවාකෝ. චි. වැලමිටට තට්ටු කරාම තමයි මුගේ ටියුබ් ලයිට් පත්තු වෙන්නේ නවජාතක බල්ලෝ. සර් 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 මේ අපිට දැන් තියෙන්නේ PT period එක. හරිද? තමුසේ කොහොමද කියන්නේ? ඒ මම මෙහෙ වරෙන්. තමුසේ කොහොමද PT මේ කමල් පසින්දු මේ වරෙන් තම දෙන්න ඕනේ මේ නරියට මේ පාර. අන්න අර කන වැඩේ. සර් මූට පිස්සු. මට පිස්සු නම් තොට අපිට PT තියෙන්නේ. මට ඔහොම කතා මම කරන්න. කවුද? හිටපන් වල් හරිය පෙන්නන්න උඹට කවුද කියලා මං. යකෝ ආනන්දෙන් අවසර පත්‍රයක් ගත්තත් තොට ඉංග්‍රීසියෙන් පුරවන්න බබා බෑනේ. මං තාත්තට එන්න කිව්වා දැන් ඔෆිස් එකේ ඉඳලා එන්න. හරි පොන්සිරි. මං සර්ගෙන් අවසර ගත්තනේ. මූ මොනවද කියන්නේ? ඒ උඹේ තාත්තා ඇවිල්ලා. කෝ තාත්ති? මාර සීන් එක තාත්ති. අරූ මට කියනවා PT period එකේ ක්‍රිකට් ගහන්න බැයිලු. වල් නරියා. කවුද කිව්වේ? අර පිනා. ඌ දන්නේ නෑ තාත්ති පිට්ටනිය හැදුවේ කියලා. ඒ විතරක් නෙමෙයි මෙච්චර සයිස් බෝලකින් ඌ දවසක් පස්සේ දුට ගැහුවා. මූනේ අර ටෙන්ට් එකේ ගෝටට වැන්දේ. මල කෙළිය.